අද කතා කරන්නේ ඔස්කා සම්මාන වල ඉතිහාසය වෙනස් කරපු පැරසයිට් ෆිල්ම් එක ගැන. 1929 අවුරුද්දේ ඉස්සෙල්ලම ඔස්කා සම්මාන වල පටන් ගත්ත දවසේ ඉඳලා 2019 අවුරුද්ද දක්වාම කිසිම දවසක ඉංග්‍රීසි නොවන භාෂාවකින් නිර්මාණය කරපු චිත්‍රපටයක් සම්මාන ලැබුවේ නැහැ. හැබැයි 2020 අවුරුද්දේදී කොරියානු භාෂාවෙන් නිර්මාණය වුණ පැරසයිට් ෆිල්ම් එක මේ ඉතිහාසය වෙනස් කරා. ෆිල්ම් එක ඇකඩමි අවාර්ඩ්ස් දිනාගත්තට පස්සේ තමයි මම මේ ෆිල්ම් එක බැලුවේ. ෆිල්ම් එකේ කතාව ගෙතෙන්නේ පවුල් 3ක් වටා. මේ ෆිල්ම් එක පුරාම බොහොම ලස්සන රූපමය භාෂාවක් තියෙනවා. ෆිල්ම් එකේ ස්ටෝරි ලයින් එකේ කෙලින්ම නොකියන ගොඩක් දේවල් ප්‍රේක්ෂකයාට ඉදිරිපත් වෙන්නේ මේ රූපමය භාෂාවෙන්. ඉස්සෙල්ලම අපි බැලුවොත් මේ කතාවේ පෙන්වන ගෙවල් දෙක. එක ගෙදරක් තියෙන්නේ පොළොව මට්ටමට පහළින්, අනිත් ගෙදර තියෙන්නේ පොළොව මට්ටමට උඩින්. සමාජයේ තියෙන නිර්ධන, මධ්‍යම සහ ධනපති කියන පන්ති තුන මේ මහ පොළොව පාවිච්චි කරලා බොහොම ලස්සනට විග්‍රහ කරනවා. හැබැයි ෆිල්ම් එකේ කතා බහ කරන්නේ නම් පන්ති ભેදය ගැන නෙවෙයි. කවුරු හරි හිතනවා නම් මේ ෆිල්ම් එකේ කතා බහ කරන්නේ ඇති නැති පරතරය සහ දුප්පතුන්ගේ දුක ගැන කියලා, එහෙමත් නැත්නම් මාක්ස්වාදය ගැන කියලා, පෞද්ගලිකව මම කොහෙත්ම මේ අදහසට එකග නැහැ. මම දකින විදියට මේ ෆිල්ම් එක පුරාම කතා කරන්නේ එක්තරා මානව චර්යාවක් ගැන. ෆිල්ම් එකේ නම තමයි පැරසයිට්. ඒ කියන්නේ පරපෝෂිතයා කියන අර්ථය. ජීව විද්‍යාවට අනුව වර්ග 3ක් ඉන්නවා. පළවෙනි එක තමයි පැරසයිටිසම්. මෙතනදී එක් ජීවි විශේෂයක් මේ සහජීවනයේ වාසි ලබා ගන්න අතරේ ධාරකයාට අවාසියක්, එහෙම නැත්නම් හානියක් සිද්ධ වෙනවා. මේකට හොඳම උදාහරණයක් තමයි සයිමතෝ එක්සුගා කියන මුහුදු ජීවියා. මේ ජීවියා ඉස්සෙල්ලම මාළුවෙකුගේ කට ඇතුළට රිංගලා මාළුවගේ දිව හලලා දානවා. හැබැයි මාළුවට එකෙන් කිසිම වෙනසක් වෙන්නේ නැහැ. මොකද එතනින් එහාට දිවේ රාජකාරිය ඉෂ්ට කරන්නේ දිව වෙනුවට ඒ ස්ථානය ගන්න මේ ජීවියා. ඉතින් දිව වෙනුවට ඉන්න මේ ජීවියා විසින් මාළුවා ලබා ගන්න හැම ආහාරයකම පෝෂණ කොටස් උරා ගන්නවා. මේ නිසා මාළුවා ක්‍රමයෙන් අඩපණ වෙලා මැරිලා යනවා. අනිත් එක තමයි මේචුවලිසම්. මේකෙදි සිද්ධ වෙන්නේ පරපෝෂිතයාට වගේම ඒකට රැකවරණය සපයන ධාරකයාටත් අන්‍යෝන්‍ය වශයෙන් වාසි සැලසීම. හරියට ක්ලවුන් ෆිෂ්ලා සහ සී ඇනොමෙනස්ලා වගේ. අධික විෂ සහිත ඇනොමෙනස් ජීවි විශේෂය ක්ලවුන් ෆිෂ්ලාට සතුරන්ගෙන් බේරලා ඉන්න සුදුසු නිවසක් විදිහට ක්‍රියා කරනවා. ඒ වගේම ක්ලවුන් ෆිෂ්ලා සී ඇනොමෙනස් ජීවීන්ට ගොඳුරු ආකර්ෂණය කරලා දෙනවා. ඒ වගේම ක්ලවුන් ෆිෂ්ලා සී ඇනොමෙනස්ලාගේ මරණ කොටස් ආහාරයට අරගෙන ජීවත් වෙනවා. අවසානික තමයි කමෙන්සලිසම්. මේකෙදි පරපෝෂිතයාට වාසිදායකයි, නමුත් ධාරකයාට ඒකෙන් කිසිම විශේෂ වාසියක්වත් හානියක්වත් නැහැ. මේකට හොඳම උදාහරණය තමයි ගෝබී කියන මාළු විශේෂය. මේ මාළුවා නිතරම අනිකුත් මුහුදු ජීවීන්ගේ ශරීරයේ මතු පිට ඇලිලා පැහැ වෙනස් කරගෙන ඉන්නවා විලෝපිකයන්ගෙන් ආරක්ෂා වෙන්න. මේකෙන් ධාරකයාට කිසිම හානියක් සිද්ධ වෙන්නේ නැහැ. ඒ වගේම විශේෂ වාසියක් ලැබෙන්නේත් නැහැ. ඉතින් මේ ෆිල්ම් එක ගත්තොත් මේ තුන් වර්ගයන් එකට එකතු වුණ තැනක්. මම හිතනවා ඔයාලා මේ වෙද්දි මේ ෆිල්ම් එක බලලා ඇති කියලා. හැබැයි තාම බලලා නැත්නම් දැම්ම වීඩියෝ එක ක්ලෝස් කරලා ෆිල්ම් එක බලලා ඉන්න. මොකද මේ ෆිල්ම් එකේ පොඩ්ඩම ස්පොයිල් වීමක්වත් වෙනවට මම කැමති නැහැ. ෆිල්ම් එක බලපුවා එහෙනම් යමු පැරසයිට් මූවි රිවිව් එකට. කතාව පටන් ගනිද්දිම කිම් ෆැමිලි එකේ ජීවන රටාව පෙන්නනවා. හැබැයි මේ පෙන්නන්නේ කිම් ෆැමිලි එකේ දරිද්‍රතාවය නම් නෙවෙයි. මේ පෙන්නන්නේ ඔවුන්ගේ ජීවන රටාව. දැන් ඔයාලා බලනවා ඇති ඇයි මම මෙතන දරිද්‍රතාවයේ පීඩිත බව ප්‍රකාශ වෙන්නේ නැහැ කිව්වේ කියලා. මම කලිනුත් කිව්වා වගේ දෙබස්වලටත් වඩා මේ ෆිල්ම් එකේ රූපරාම කතා කරනවා. ඉස්සෙල්ලම මේ පෙන්නන ඇසෙක්ස් බ්‍රෑන්ඩ් එකේ මේස්. මේක ලෝකෙ ප්‍රසිද්ධ සාමාන්‍ය මිලෙන් අධික ස්පෝර්ට් වෙයා බ්‍රෑන්ඩ් එකක්. ඉතින් අන්ත අසරණ පවුලක නම් මේ මේස් දකින්න ලැබෙන එක ටිකක් අමුතුයි. අපි එක තැනක දකිනවා කිම් ෆැමිලි එකේ අම්මා කාලයක් පදක්කම් දිනපු ක්‍රීඩිකාවක් කියලා. ඒ වගේම ගෙදර දිහා විමසිල්ලෙන් බැලුවොත් මේ අය අඳින හොඳ ඇඳුම් පැළඳුම්, විදුලි උපකරණ, ගෘහ භාණ්ඩ, රූපලාවන්‍ය ද්‍රව්‍ය, කන බොන විදිය බැලුවොත් මේ පවුල සාමාන්‍ය මිනිසෙකුට ජීවත් වෙන්න අවශ්‍ය හැම දේම තියෙන, නමුත් හරිම අපිලිවෙලකට ඉන්න පිරිසක්.
ඉතින් මෙතනදී ප්‍රේක්ෂකයාට අනුමාන කරන්න ඉඩ දීලා තියෙනවා කිම් ෆැමිලි එකේ අය බේස්මන්ට් එකක ජීවත් වුණාට මේ අය එක්කෝ ආරම්භයේ ඉඳලම දුකී දුප්පත් පිරිසක් නෙවෙයි දියුණු වෙන්න මහන්සි නොවීම නිසා සහ අපරීක්ෂාකාරී බව නිසා ඒ වෙද්දි දුප්පත් වෙලා කියලා එහෙමත් නැත්නම් මොන හරි ක්‍රමයකින් මේ අය තමන්ගේ දියුණුවට වඩා විලාසිතාවලට සහ බඩු භාණ්ඩ වලට මුදල් වියදම් කරනවා කියලා. ඒ වගේම කිම් පවුලේ තාත්තා දවාලේ නිදා ගන්න විදිය අම්මා පයින් ගහලා තාත්තව ඇහැරවන්න උත්සාහ කරන දර්ශන වලින් පවා මේ පවුලේ දුප්පත්කමට වඩා දුප්පත් වෙලා තියෙන්නේ ඇයි කියන එක පෙන්නනවා. ෆිල්ම් එකේ මුල්ම හරියදී අපි දකින්නේ මේ කිම් ෆැමිලි එක අහල පහල ගෙවල් වල Wi-Fi access කරන විදිය. ඒ වගේම මේ පවුලේ අය Tamanට රැකියාවක් හොයාගෙන යන්න උත්සාහ කරනවට වඩා වෙනත් කෙනෙකුගේ රැකියාවක් අහිමි කරවලා ඒ තැනට ලෙහෙසියෙන් පත් වෙන්න උත්සාහ කරන අය. තමන්ට රැකියාව සපයන කෙනාට අලාභානි කරන්නත් මේ කිම් ෆැමිලි එක දෙපාරක් හිතන්නේ නැහැ. මේ අය හැම තිස්සෙම අනිත් කෙනාට හානි සිද්ධ කරමින් යැපීම තමයි අපිට ෆිල්ම් එක ආරම්භයේ ඉඳලම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ තමයි ෆිල්ම් එකේ අපිට මුණ ගැහෙන පැරසයිටිසම් වර්ගයට අයත් පරපෝෂිතයින් පිරිස. ඊළඟට කිම් ෆැමිලි එකේ පුතා, ඒ කියන්නේ කී මුණ ගැහෙන්න එනවා ඔහුගේ යාළුවෙක්. එන්නේ තෑග්ගක් විදියට පෞරාණික පොඩි ගලකුත් අරගෙන. මේ ගල වාසනාව ලබා දෙනවා කියලා තමයි මේ යාළුවා කියන්නේ. ඒ වගේම කීඋගේ යාළුවා ඉල්ලීමක් කරනවා තමන් විදේශගත වෙලා ආයෙත් එනකම් තමන් ටියුෂන් කරපු ගෑනු ළමයට ටියුෂන් කරන්න කියලා. මොකද වෙන කිසිම පිරිමි ළමයෙක් ගැන ඔහුගේ හිතේ විශ්වාසයක් නැති නිසා. මේ ආරාධනාවෙන් පස්සේ ව්‍යාජ සහතිකත් එක්ක ඉස්සෙල්ලම කීඋ තමන් සුදුසු නොවන තන්තුරකට පත් වෙනවා පාක් ෆැමිලි එක ඇතුලේ. ඊළඟට කීඋ තමන්ගේ සහෝදරියවත් මේ පවුලෙම ගුරුවරියක් විදියට ගෙන්නු ගන්නවා. මේක හරියට ඉස්සෙල්ලම අර පොඩි පරපෝෂිතයා මාළුවගේ කට ඇතුළට රිංග ගන්නවා වගේ. ඊළඟට පරපෝෂිතයා විසින් මාළුවගේ දිව අයින් කරලා ඒ තන අරගන්නවා වගේ කිම් ෆැමිලි එකේ අය එක එක්කෙනා ගානේ හීන් සීරුවේ පාක් ෆැමිලි එකේ අනිකුත් සේවකයන් අයින් කරලා ඒ තන සම්පූර්ණයෙන්ම කිම් ෆැමිලි එක සතු කර ගන්නවා. එතකොට ෆිල්ම් එකේ අපිට හම්බෙන මේ පාක් ෆැමිලි එක තමන්ගේ සේවකයින්ගෙන් සේවය ලබා ගන්නවා. ඒ වෙනුවෙන් ඒ සේවකයින්ට සාධාරණ වැටුපක් ලබා දෙනවා. සේවයට නුසුදුසුයි කියලා හිතනවා නම් ඒ සේවකයින්ව හිත රිදවීමකින් තොරව ඉවත් කරනවා. මෙතනදී අපිට හම්බ වෙනවා ෆිල්ම් එකේ ඉන්න තමන්ට වගේම ධාරකයාටත් අන්‍යෝන්‍ය වශයෙන් වාසි සැලසෙන මියුචුවලිසම් වර්ගයේ පරපෝෂිතයා. ඊළඟට මේ කිම් ෆැමිලි එකේ කපටි වැඩවලින් අසාධාරණට ලක් වෙන දෙන්නෙක් අපිට ෆිල්ම් එකේදී මුණ ගැහෙනවා. එක්කෙනෙක් තමයි පරණ රියදුරා. මම හිතන්නේ මේ රැකියාව නැතිවීම රියදුරාට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔහු වෙනත් රැකියාවක් හොයාගන්න පුළුවන් විදිහේ පුද්ගලයෙක්. හැබැයි පරණ සේවිකාවට තත්ත්වය ඊට වඩා වෙනස්. පරණ සේවිකාවට පාක් නිවසින් යන්න සිද්ධ වුණත් ඇයට දාලා යන්න බැරි දෙයක් ඒ ගෙදර බිම් මහලේ තියෙනවා. ඒ තමයි ඇයගේ සැමියා. ගෝබි මාළුවා විලෝපිකයන්ගෙන් ආරක්ෂා වෙන්න වෙනත් මුහුදු ජීවියෙක් මත හැංගෙනවා වගේ ණයකාරයින්ගෙන් බේරෙන්න මුන්ගුවන්ගේ සැමියා ඇවිත් පාක් නිවසේ බිම්මහලේ හැංගෙනවා. මුන්ගුවන් සේවය කරලා ලබා ගන්න මුදලින් සැමියාව පෝෂණය කරනවා. ඒ වගේම ගෙදර කවුරුවත් නැති වෙලාවට එළියට ඇවිත් විනෝද වෙනවා. මෙතනදී මුන්ගුවන්ගේ සැමියා පාක් නිවසේ හැංගිලා හිටියත් බිරිඳ ඒ ගෙදර සේවය කරලා ඒකෙන් දෙන්නව පෝෂණය වුණත් මේ කිසිම දෙයකින් පාක් ෆැමිලි එකට කිසිම හානියක් සිද්ධ කරන්නේ නැහැ. ඉතින් අන්න මෙතනදී අපිට මුණ ගැහෙනවා ධාරකයාට විශේෂ වාසියකුත් නැති ඒ වගේම හානියකුත් නැති කමියුනිසම් වර්ගයේ පරපෝෂිතයව. මුළු චිත්‍රපටය පුරාම කතා වෙන්නේ මේ පරපෝෂිතයන් තුන් වර්ගයේ එකිනෙකා එක්ක ගැටෙන විදිය. මම පෞද්ගලිකව විශ්වාස කරන දෙයක් තමයි කිසිම මිනිසෙක් වාසනාව නිසාවත් Taman සුදුසු නොවන තනතුරකට Taman සූදානම් නැති තනතුරකට පත් නොවිය යුතුයි කියන එක. අපිට කිම් ෆැමිලි එකේ ක්‍රියාකලාපයෙන් දැක ගන්න පුළුවන් වෙනවා මිනිසෙක් මහන්සියෙන් තොරව ලබා ගන්න ධනය කොයිතරම් ඔහුටම අහිතකරද කියලා. කීඋ රැකියාව ලබා ගන්නේ බොරු සහතික වලින්. ඒ ලබාගත් තැන රැකගන්න හැකියාවක් ඔහුට තිබුණේ නැහැ වගේම අනිත් අයටත් ලබාගත් අවස්ථාවෙන් ප්‍රයෝජන අරගෙන තමන්ගේ දියුණුව සලසා ගන්නවත් ලබාගත් තැන දිගටම පවත්වාගෙන යන්නවත් සුදුසු නුවණක් තිබුණේ නැහැ. මෙතනදී මම දකින්නේ කිම් ෆැමිලි එක බේස්මන්ට් එකක ජීවත් වෙන එකට වඩා එතනින් එළියට යන්න අවශ්‍යතාවයක් නැතිකම. ෆිල්ම් එකේ අපි දකිනවා මුලදී අතට පොඩි ගාණක් ලැබුණට පස්සේ බාල වර්ගයේ බියර් බොන මේ අය ටිකින් ටික අතට මුදල් ලැබෙද්දී මිල අධික බියර් වලට මාරු වෙනවා. මුදල් අතට ලැබෙන හැම වෙලාවකම ඒ සල්ලි වලින් කාලා බීලා తాවකාලික විනෝදයක් ලබනවා මිසක් අපි කිසිම වෙලාවක මේ කිම් ෆැමිලි එක තමන්ගේ අනාගතය යහපත් කරගන්න උත්සාහ කරනවා ඒ ගැන සැලසුම් කරනවා කොහෙදවත් දැක්කේ නැහැ. අඩුම තරමේ බේස්මන්ට් එකෙන් එළියට ගිහින් පොළොව මතු පිට තියෙන ගෙදරක පදිංචි වෙන්නවත් මේ අය සැලසුම් කරේවත් නැහැ.
කිම්ගේ ටැග්ට නවීන වාහන හැසිරවන්න දැනුමක් තිබුණේ නැහැ. ක්‍රමානුකූල පුහුණුවක් නැතිව හදිසිය ලබා ගන්න පුහුණුවකින් ඔහු යනවා රැකියාවට. නමුත් ඔහුට කිසිම අවබෝධයක් නැහැ වාහනය නවීනයි වගේම ඒ වගේ වාහනයක ගමන් කරන කෙනෙක් මොන වගේද, ඔවුන් බලාපොරොත්තු වෙන්නේ මොන වගේ දේවල්ද කියන එක ගැන. ඒ නිසා ඒ වගේ කෙනෙක් බලාපොරොත්තු නොවන විදිය වචන හැසිරවීම, අපිරිසිදුකම් වගේ දේවල් නිසා බොහොම ඉක්මනින් පාක් ෆැමිලි එකට ඔහුව කරදරයක් බවට පත් වෙනවා. හැබැයි මේ හේතු නිසා කියලා පාක් ෆැමිලි එක කිසිම විදියකින් ඔහුගේ හිත රිද්දවන්නවත් ඔහු සේවයෙන් නිරපන්නවත් උත්සාහ කරන්නේ නැහැ. කිම්ගේ ටැග්ට ඒ පාක් ෆැමිලි එකේ අය තමන් ගැන දක්වන අප්‍රසාදය දැනගන්න ලැබෙන්නේ ඔහුගේම වැරදි හැසිරීම නිසා. ඉතින් පාක් පවුලේ අය චාරිකාවක් යන පිටත් වෙනවා ගෙදර වගකීම් චුං සොක්ට බාර දීලා. මෙතනදී අපිට දකින්න ලැබෙන්නේ වගකීම් ඔක්කොම අතහැරලා කිම් පවුලේ අය හැමෝම එකතු වෙලා ගෙදර හැමදේම තමන්ට අවශ්‍ය විදිහට පාවිච්චි කරන්න පටන් ගන්න එක. ඒ වගේම හැමෝම එකතු වෙලා අධිකව මත්ද්‍රව්‍ය පාවිච්චි කරන්න පටන් ගන්න විදිය. එදාරා පරණ සේවිකාව නැවතත් එනවා තමන්ගේ සැමියා හොයාගෙන. මෙතනදී සමාජයට ලොකු පණිවිඩයක් ලබා දෙන දේවල් කීපයක්ම සිද්ධ වෙනවා. ඉස්සෙල්ලම පරණ සේවිකාව චුන්සොක්ට කියද්දී අපි දෙන්නම දුප්පත් අය එකිනෙකාට විරුද්ධ නොවි ඉඳිමු කියලා චුන්සොක් කියනවා මම දුප්පත් නැහැ කියලා. මෙතනදී අය හිතන්නේ පාක් පවුලෙන් කිම් ෆැමිලි එක හම්බ කරගන්න සල්ලි ගැන විතරයි. නමුත් නාස්තිකාරී බව නිසා තමන් කොයිතරම් අනාරක්ෂිතද කියන එක ගැන ඇයට පොඩ්ඩිම අදහසක්වත් නැහැ. කිම් පවුලේ රහස දැනගන්න පරණ සේවිකාව ඒ අයව යටත් කරගෙන විනෝද වෙන්න පටන් ගත්තත් බොහොම ඉක්මනින් කිම් පවුලේ අය පරණ සේවිකාව සහ ඇයගේ සැමියාව යටත් කර ගන්නවා. එදා ලොකු වැස්සක් වහිනවා. කතාව ආයෙමත් කන්පිට ගහනවා මේ වැස්සෙන් පස්සේ. මේ වැස්ස ඉහළ තලයේ ජීවත් වෙන පාක් ෆැමිලි එක දකින්නේ බොහොම හොඳ දෙයක් විදියට. නමුත් තාමත් පොළොවටත් යටින් ඉන්න කිම් ෆැමිලි එකට මේ වැස්ස විනාශයක් වෙනවා. ගෙදර ජනේලය ඇරලා දාලා ගිහින් තිබුණ නිසා ගෙදර වැස්සට යට වෙනවා. මේ දර්ශන ටික දකිද්දි මට මතක් වුණේ බිල් ගේට්ස්ගේ ප්‍රසිද්ධ කියමනක්. ඔහු අතාවක් කියනවා ඔබ ඉපදුනේ දුප්පතෙක් විදියට නම් ඒක කොහෙත්ම ඔබේ වරදක් නෙවෙයි. නමුත් ඔබ මිය යන්නේ දුප්පතෙක් විදියට නම් ඒක ඔබේ වරදක් කියලා. ඉතින් මට මෙතනදි කියන්න වෙන්නේ කාටවත් රැකියාවක් නොතිබුණ කාලෙදී කිම් ෆැමිලි එක වැස්සට යට වුණා නම් ඒක ඔවුන්ගේ වරදක් නෙවෙයි කියන්න තිබුණා. නමුත් හැමෝම රැකියාව කරද්දී හොඳ ආදායමක් ලබද්දී ඔවුන් වැස්සට යට වුණා කියන්නේ අන්න ඒක ඔවුන්ගේ වරදක්. මේක බොහොම හොඳින් සංකේතවත් කරනවා කිම් පවුලේ අය පාක් නිවසේ ඉඳලා වැස්ස ආයමත් පහරට බැහැගෙන ගෙදරට දුවගෙන යන දර්ශනයෙන්. පහවනදා උපන්දින උත්සවයේ වෙලාවේදී කොහොම හරි බේරිලා උඩට එන පරණ සේවිකාවගේ සැමියා කිම් පවුලෙන් පලිගන්නවා. එතනදී සිද්ධ වෙන කලබලයෙන් පස්සේ කිම් පවුලේ දුව පුතා සහ පරණ සේවිකාවගේ සැමියා බරපතලව තුවාල වෙනවා. මේ කලබලය ආසේ සේවිකාවගේ සැමියාගේ ඇඟට යට වුණ යතුරු ගන්න යන දොංගියට ඔහුගේ දුර්ගන්ධය දරන්න අපහසු වෙනවා. ඒ වගේම මේ වෙලාවේදී දොංගිය හිතන්නේ සිහි නැති වුණ තමන්ගේ පුතා ගැන විතරයි. එතන මරණාසන්නව තුවාල වෙලා ඉන්න දෙන්න ගැන කොහෙත්ම හිතන්නේ නැහැ. ඉතින් මේ අය එතනම මැරෙන්න අත්හැරලා යතුරුත් අරගෙන හැරලා යන්න හදන තමන්ගේ ස්වාමියා දකින කිම්ගේ ටැග්ට අධික කේන්තියක් ඇති වෙනවා. කලබලය අවසන් වෙන්නේ අවාසනාවන්ත විදියට කිම් අති දොංගීව මරණයට පත් වෙලා. එතනින් එහාට හිස්සෙන පාක් නිවසට අලුත් පවුලක් පදිංචියට එනවා සහ කිම්ගේ ටැග් ඒ නිවසේ සදාකාලික පරිපෝෂිතයක් බවට පත් වෙනවා. අවසාන දර්ශනයේදී අපිට දැක ගන්න ලැබෙන්නේ හැම දෙයකටම පස්සෙත් කිම් පවුල ආයෙමත් ඉන්නේ කතාව පටන් ගත්ත තැනමයි කියලා. මේ පණිවිඩය දෙන්න ෆිල්ම් එකේදී බොහොම නිර්මාණශීලී විදියට කැමරාව හසුරුවලා තියෙනවා. 그날이 올 때까지 건강하세요. හැබැයි ඊට කලින් පෙන්වනවා කේඌ තීරණය කරනවා තවදුරටත් තමන්ට සුදුසුකම් නැති දේවල් කරනවට වඩා තමන්ගේ මහන්සියෙන් දියුණු වෙලා දවසක තමන්ගේ හීනයට ළඟා වෙනවා කියලා. මේ තීරණයේ රූපමය භාෂාවෙන් පෙනෙන අවස්ථාව තමයි කේඌ එයාට ලැබුණ වාසනාව ගේනවා කියපු ගල අනිත් ගල් ළඟින් තියෙන එක. මෙතනදී පෙන්නනවා ඒ ගලක් තියෙන සුදුසු තැනට ගියා කියන එක. ඉතින් මෙතන ඉඳලා කේඌ සලස්මකට අනුව පියවරෙන් පියවර තමන්ගේ අනාගතය ගොඩනගා ගන්න හීනයක් දකිනවා. මේ හීනේ දවසක හැබෑ වේවිද නැද්ද කියන එක නිශ්චිත නැති වුණත් ඒ මාර්ගයේ ගමන් කරත් කවදා හරි දවසක කේඌ තමන්ගේ ජීවිතය ජය ගනීවි. ඉතින් අද මම කතා කරේ පැරසයිට් ෆිල්ම් එක ගැන මගේ පෞද්ගලික අදහස. සමහරට ඔයාට මීට වඩා වෙනස් විදිහේ අදහස් තියෙන්න පුළුවන්. ඒ හැම එකක්ම කමෙන්ට් කරන්න පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ. ඒ වගේම වීඩියෝ එක වැදගත් වේවි කියලා හිතන යාළුවෝ අතරේ ෂෙයා කරන්න. එහෙනම් මම අදට ගිහින් එන්නම්. අපි ආයෙමත් හමු වෙමු අලුත් ෆිල්ම් රිවිව් එකකින්.